සයිටර් මාර්පු දෙන්න. සයිටර් මාර්පු දෙය සම්බන්ධයෙන් ඔබ දන්නවා විතරම මාධ්‍යවේදී හැටියට මේ කාරණේ සම්බන්ධයෙන් වාර්තාකරණයේ යෙදුන නිසා ඊට වසරකට පමණ කලින් අධිකරණ තීන්දුවක් දුන්න සයිටර් ශිෂ්‍යාවක ක්‍රියාපදිංචිය දෙන්නට කියලා අභියාචන අධිකරණයේ ඒ තීන්දුවට ඒ තීන්දුව අභියෝගයට ලක් වනමින් ශ්‍රේෂ්ඨාධිකරණයට ශ්‍රී ලංකා වෛද්‍ය සභාව පෙත්සමක් ඉදිරිපත් කරා. ඒ අතරේ රට පුරා උද්ඝෝෂණ ඇති වුණා. වෛද්‍ය ශිෂ්‍යෝ සහ අනිකුත් විශ්වවිද්‍යාල ශිෂ්‍යීන් පාර පුරා උද්ඝෝෂණ කරා, වෛද්‍යවරු උද්ඝෝෂණ කරා, වෛද්‍යවරු වර්ජන කරා. මේ සියල්ලේ ප්‍රතිඵලයක් හැටියට පැවති රජයේ අවසාන වශයෙන් තීරණයකට එළඹුණා සයිටර් මහෝසි කරන්නටත්. ඒ වගේම එහි ඉගෙනුම් ලැබූ ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට පොතලාවල විශ්වවිද්‍යාලය හරහා වෛද්‍ය උපාධියක් ලබා දෙන්න සුදුසුකම් පරීක්ෂා කරලා බලනවා. එතකොට ඒක පාර්ලිමේන්තු පනතක් මගින් සම්මත වෙලා තියෙන අවස්ථාවක ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුවක් නැවත නිකුත් වුණා. සයිටම් ශිෂ්‍යාවට ශ්‍රී ලංකා වෛද්‍ය සභාවේ ලියාපදිංචිය ලබා දිය යුතුයි කියලා. ඒ කලින් ලබා දුන්න තීන්දුව තහවුරු කරමින් නැවත ශ්‍රේෂ්ඨාධිකරණයෙන් තීන්දුවක් නිකුත් වුණා. එතකොට මෙවැනි අර්බුද අවස්ථාවක ශ්‍රී ලංකා වෛද්‍ය සභාව විශාල අර්බුදයකට මුහුණ දුන්නා. පාර්ලිමේන්තු පනතෙන් කියලා තියෙන කටයුතු ප්‍රකාරව කටයුතු කරන්නද, එහෙම නැත්නම් අවසන් වර නිකුත් වූ ශ්‍රේෂ්ඨාධිකරණ තීන්දුව අනුව කටයුතු කරනවාද කියන විශාල අර්බුදයකට ශ්‍රී ලංකා වෛද්‍ය සභාව මුහුණ දුන්නා. ඒ අතර ශ්‍රී ලංකා වෛද්‍ය සභාව දැඩි අස්ථාවර භාවයකට පත් කරා හිතාමතාම හිටපු සෞඛ්‍ය අමාත්‍යවරයා විසින්. ඔබට මතක ඇති ශ්‍රී ලංකා වෛද්‍ය සභාවේ සභාපතිවරයා ඉල්ලා අස්සුණා. ඒ වගේම ලේකක් ආධිකාරීවරයෙක් නැති තත්ත්වයක්, ඊළඟට පුරප්පාඩු ගණනාවක් තියෙනවා, ඒවා සඳහා නිලවර්ණය පවත්වන්නට දෙන්නේ නැතුව සෞඛ්‍ය අමාත්‍යවරයා ලිපියක් නිකුත් කරලා තිබුණා. මෙවැනි වාතාවරණයක් යටතේ ශ්‍රී ලංකා වෛද්‍ය සභාව ඉතාම අස්ථාවර තත්ත්වයකට පත් වෙලා තිබුණා. එතකොට එක පැත්තකින් ගරු අධිකරණය විවස්ථාදායකේ විධායකේ මේවා අතර නිසි සමායෝජනයක් තිබුණේ නැති බව අපි පැහැදිලිව මීට මාස ගණනාවකට ඉහතදී ප්‍රකාශ කරා. තවමත් ඒ කියන தත්ත්වය ඇති වෙලා නැහැ. අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි සති කිහිපය ඇතුළත නව රජය පිටවීමත් සමග මේවා ස්ථාවර භාවයට පත් කරයි කියන විශ්වාසයෙන් අපි බලාගෙන ඉන්නවා. නමුත් දැන් සයිටම් සම්බන්ධයෙන් අපි නව රජයටත් ප්‍රකාශ කරන්නට තියෙන එකම කාරණය තමයි ශ්‍රී ලංකා වෛද්‍ය සභාවේ නිර්දේශවලට අනුකූලව පවත්නා නීති රීති වලට අනුකූලව මේ කියන කටයුත්ත වෙන්න ඕන. දැනට පාර්ලිමේන්තු පනතක් සම්මත වෙලා තියෙනවා. ඉන්න ළමයින්ට සාධාරණයක් කරන්නට වැඩපිළිවෙල ඉදිරිපත් වෙලා තියෙනවා. ඒ වැඩපිළිවෙලට ඒ පනතට අනුකූලව මේ කටයුතු සිද්ධ කරයි කියන විශ්වාසය අපේ තියෙනවා. විශේෂයෙන්ම මේ ගැටලුව මේ පාර්ලිමේන්තු පනත ඉදිරිපත් කරන්නට මැදිහත් වෙච්ච උසස් අධ්‍යාපන අමාත්‍යවරයා නැවත වතාවක් උසස් අධ්‍යාපන ඇමති වශයෙන් පත් වෙලා සිටිනවා නව රජයේ. ඒක සතුටුදායක කාරණයක්. කලින් මේ කටයුතු කරන්නට බාධාවක් පැවතිය සෞඛ්‍ය අමාත්‍යවරයා දැන් ඒ සෞඛ්‍ය අමාත්‍යවරයා නැහැ. බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී වෛද්‍ය ආඥාපනතු උල්ලංඝනය නොකරන සෞඛ්‍ය අමාත්‍යවරයෙක් පත්වේ කියලා. ඒ වගේම වෛද්‍ය සභාවේ තාක්ෂණික තීරණවලට ගරු කරන සෞඛ්‍ය අමාත්‍යවරයෙක් පත්වේ කියලා. නැවත වෛද්‍යවරුන්ට පාරට බහින්න තත්ත්වයක් උදා කරන්නේ නැති වෙයි කියලා අපි විශ්වාස කරනවා. ඒ අනුව සයිටම් අර්බුදය සම්බන්ධයෙන් විශේෂ අවධානයක් නව රජයේ යොමු කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. නැවත වතාවක් විශ්වවිද්‍යාල ශිෂ්‍යයින් පාරට දාන්නේ නැතුව. ඒ වගේම රටේ උසස් අධ්‍යාපනය ගැන සම්බන්ධයෙන් තමයි අපි කතා කරේ. රටේ අධ්‍යාපනය සම්බන්ධයෙන් ගත්තාම අපි දැක්කා විශාල ගැටලු රාශියක් තිබුණා. විශේෂයෙන් පාසල් වලට ළමුන් ඇතුළත් කිරීමේ පටන් ඉතාම අත්නොමතික ආකාරයට හිටපු අධ්‍යාපන ඇමතිවරයා කටයුතු කරා. ඔහුගේ හිතවතුන්ගේ ළමයි පමණක් ජනප්‍රිය පාසල් වලට ඇතුල් කරමින් අධ්‍යාපන අමාත්‍යාංශයට ගැටලුව කියන්නට ගිය වෛද්‍යවරුන්ට තාඩන පීඩන කරමින් ඔවුන්ව නිවාස අඩස්සියේ තබමින් වාහනවලට අලාභහානි කරමින් වෛද්‍යවරුන්ට ඉතිහාසයේ කිසිම රජයක් නොකරපු ආකාරයට දැඩි තාඩන පීඩන එල්ල කර අපි දැක්කා. දැන් ඒ අධ්‍යාපන අමාත්‍යවරයා හිතාගෙන හිටිය හැමදාම තමන් ඒ තනතුරේ ඉඳී කියලා. නමුත් ඔහුට ඉතාම අවාසනාවන්ත විදිහට තමන්ගේ තනතුර දාලා යන්නට සිද්ධ වෙලා තියෙනවා. අපි දැක්කා වෛද්‍යවරුන්ට විතරක් නෙමෙයි විදුහල්පතිවරු හිතුමතේ මාරු කරා.
ළඟම පාසල හොඳම පාසල කියලා සංකල්පයක් ඉදිරිපත් කරමින් ගුරුවරු හිතෙන හිතන ආකාරයට CC එකට මාරු කරලා දැම්මා. දැන් ළඟම පාසල තියා කිසිම පාසලක් හොඳ නැති තත්ත්වයට මේ අධ්‍යාපන අමාත්‍යවරයා පත් කරා. මේ සියල්ල නිවැරදි කරන්න මං හිතන්නේ කාලය ඇවිල්ලා තියෙනවා. ඒ ඉතාමත් නිඳිත විදියට එහාට මෙහාට මාරු කරපු ගුරුවරු විදුහල්පතිවරු තමන්ට නිසි ස්ථානවල නිවැරදි ක්‍රමවේදයකට ස්ථානගත කිරීම අධ්‍යාපන අමාත්‍යවරයාගේ වගකීමක් වෙනවා කියන එක අපි මතක් කරන්නට කැමතියි.